අද අපි ඉගෙන ගන්න යන්නේ mathematical operators ගැන. මේ mathematical operators අපි ඕගොල්ලෝ කලින් ඉගෙන ගත්තා. integer වලදී ඉගෙන ගත්තා. හැබැයි ඔක්කොම ඉගෙන ගත්තේ නෑ අපි. අපි දැන් එකින් එකට ගිහිල්ලා බලමු මොනවද මේ mathematical operators කියන්නේ. අපි මේ කරා එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම කරා. අපි පොඩ්ඩක් ඒ ගැන වැඩිපුර ඉගෙන ගමු. මොකද ඒ ඉගෙන ගන්න එක වටිනවා. ඉස්සරහට අපි ප්‍රෙසිඩන්ස් ගැන. ඒ කියන්නේ එක එක ගණිත කර්ම එකට සිදුවෙද්දී අපි ප්‍රයෝරිටි දෙන්නේ, මූලිකත්වය දෙන්නේ කොහොමද කියලා මෙන්න මේ දැනුමෙන් තමයි අපි ඒක ඉගෙන ගන්න. ඒ කියන්නේ මුලින්ම වෙන්නේ ගුණ කිරීමද අඩු කිරීමද අන්න ඒ වගේ දේවල් එක්ක අපි ගනුදෙනු කරන්න යද්දී. පළවෙනි එක අපි පටන් ගමු මෙන්න මේක එකතු කිරීමේ. දැන් එකතු කිරීමේදී මම සරල එකක් කරා. මේක ඔයගොල්ලෝ දැන්ටම දන්නවා. x සමානයි 5යි y සමානයි 3යි. දැන් මං print කරනවා z කියලා එකක් කරා. මෙතනදී x y xy දානවා. දැන් මං ඕක print කරොත් z මට එන්නේ උත්තරේ 8යි. දැන් එකතු කිරීම කියන්නේ මෙන්න මේ ගණිත කර්ම. දැන් ඒ වගේ එකතු කිරීම තමයි වෙන්නේ. ඉතින් මම දැන් මෙතන කමෙන්ට් එකක් දාලා එකතු කිරීම කියලා දානවා. දෙවෙනි එක තමයි අඩු කිරීම. අඩු කිරීමත් ඒ වගේම තමයි. දැන් උදාහරණයක් වශයෙන් අපන් සරල විදිහට print කරලා ගන්නවා 8 අඩු කිරීම 3 මට උත්තරේ එන්න ඕනේ 5 කියලා. 5. අනිත් එක තමයි ඕගොල්ලෝ දැනගන්න ඕනේ ගුණ කිරීම. ගුණ කිරීම ඒක දැන් මම ආයේ print කරනවා. දැන් මෙතන කියනවා දැන් 10 වරක් 2 ගමු අපි. 2. උත්තරේ එන්න ඕනේ 20. හතරවෙනි එක තමයි බෙදීම. දැන් මෙතනට මම බෙදීම දානවා 10 බෙදීම 2. උත්තරේ 5 එනවා. 5 එන්නේ ෆ්ලෝට් එකක් විදියට. ඔයගොල්ලෝ මතක තියාගන්න බෙදීමේදී උත්තරේ එන්නේ ෆ්ලෝට් එකක් විදියට. මේ දෙකම ඉන්ටිජර් දෙකක් වුණාට මේ තියෙන නම්බර්ස් දෙකම ඉන්ටිජර් දෙකක් වුණාට උත්තරේ එන්නේ ෆ්ලෝට් එකක් විදියට. ඊළඟට ඕගොල්ලෝ දැනගන්න ඕනේ මොඩියුලස් කියන එක. මොඩියුලස් කියන්නේ දැන් අපි බෙදීමක තියෙනවා ලබ්ධිය ශේෂය කියලා. දැන් ශේෂය කියන්නේ ඉතුරු වෙන ගාන. දැන් 10 දෙකෙන් බෙදුවාම කිසිම ගානක් ඉතුරු වෙන්නේ නැහැ. අනිවාර්යෙන් දැන් මේකට එන්න ඕන උත්තරේ බිඳුව කියලා. බිඳුව. ඉතින් මම මෙතනට 11 දැම්මොත් ඊළ දෙකෙන් බෙදුවොත් උත්තරේ එන්න ඕනේ 1 කියලා. ඔයගොල්ලෝ ඒක ගැන දැනගන්න ඕනේ. ඊළඟ තමයි මේකත් ඕගොල්ලන්ට කලින් උගන්වලා තියෙනවා. මේකට කියන්නේ ෆ්ලෝ ඩිවිෂන්. ෆ්ලෝ ඩිවිෂන් එකේදී වෙන්නේ ලබ්ධිය වාට දෙන්නේ. දැන් 11 හැතුවේ දෙකේවා තියෙනවා 5ක්. උත්තර වෙන්නේ 5. දැන් මේකේ ඉතුරු ගාන එයා සැලකීමක් කරන්නේ නැහැ. මම කලින් මේ ටියුටෝරියල් එකේදී අන්තිම කරේ මෙන්න මේකට අදාළ ප්‍රශ්නයක්. මෙන්න ඊළඟට උගන්නන එක මම ඔයගලන්ට උගන්නලා නැහැ කලින්. ඒක තමයි මෙන්න මේක බලය. මේකෙදි දැන් මම මෙහෙම එකක් කරන්නම්කෝ. දෙකේ දෙවනි බලය වෙන්නේ 4. දෙකේ තුන්වෙනි බලය වෙන්නේ 8. ඊට මම මෙතන 5 දාලා මෙතන 2 දැම්මොත් 5 දෙවෙනි බලය වෙන්නේ 25. ඉතින් බලයන් එක්ක ඔයාට mathematical operation එකක් කරන්න ඕන නම් මෙන්න මේ ගුණ කිරීමේ ලකුණු දෙක තමයි ඔයා පාවිච්චි කරන්න ඕනේ. ඔයා මෙහෙම කරොත් 0.5 දාලා මෙතනට 9 දැම්මොත් මෙතනදී ඕගලන්ට එන්නේ වර්ගමූලය 3. 9 වර්ගමූලය 3. ඊට පස්සේ හිතන්න මම මෙතන 125 දාලා මම මෙතනට දානවා මෙන්න මෙහෙම එකක්. 1 බෙදීම 3 කියලා.
එතකොට උත්තරේ එන්නේ 5. එතකොට මේක ඔයගොල්ලෝ ටික හදලාම බලන්න දැන් ඔයදන්න එක දැන් 5 කියන්නේ 5 5 25යි 25 5 125යි. අන්න ඒ වගේ ගණිත කර්ම මේ බලයන් එක්ක ගණන් කරනවා නම් මෙන්න මේ ගණිත කර්මය තමයි දාන්න ඕනේ. දැන් මේ මැතමැටිකල් ඔපරේටර්ස් වල දැන් ඕගොල්ලෝ මෙන්න මේ ඔපරේටර්ස් ගැන හොඳ දැනුමක් තියන්න ඕනේ. මේවත් එකින් එක කරලා බලන්න. දැන් මම ඊළඟ ඉස්සරහට එන ඔක්කොම ටියුටෝරියල්ස් යන්නේ ඔපරේටර්ස් ගැන. මොකද ඊළඟට ප්‍රෙසිඩන්ස් ගැන ඉගෙන ගන්න ඊළඟ ඒවට යද්දි අපිට ගොඩක් ඇඩ්වාන්ස් ඔපරේෂන්ස් කරන්න මෙන්න මේ වගේ ඒවා ඕන වෙනවා.